පුෂ්පවල ස්වපරාගණයේ වැළැක්වීමට ඇති අනුවර්තනයක් නොවන්නේ කුමක්ද? පළවෙනි එක පුෂ්ප ඒකලිංගික වීම, දෙවෙනි එක දල එහෙම නැත්නම් දලපත්‍ර විවිධ වර්ණ වලින් යුක්ත වීම, තුන්වෙනි එක කලංකය සහ රේණු එකිනෙක දුරස්ව පිහිටීම, හතර පුමංගය සහ ජායාංගය එකවර පරිණත නොවීම. පරාගණය කියන්නේ මොකක්ද? පරාගණය කියලා කියන්නේ පුෂ්පයක පරිණත පරාග එම විශේෂයෙන්ම පුෂ්පයක කලංකය මත තැන්පත් වීමේ ක්‍රියාවලියට. මේකෙදි පරාගණය වෙන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි ස්වපරාගණය, අනිත් එක පරපරාගණය. ස්වපරාගණය කියලා කියන්නේ පුෂ්පයක පරිණත පරාග එම පුෂ්පයේම කලංකය මත තැන්පත් වීමට. එතකොට පරපරාගණය කියන්නේ පුෂ්පයක පරිණත පරාග එම ශාකයේම වෙනත් පුෂ්පයක හෝ එම විශේෂයේ වෙනස් ශාකයක පුෂ්පයක කලංකය මත තැන්පත් වීමේ ක්‍රියාවලියට. එතකොට ශාක කැමති නැහැ ස්වපරාගණය වෙනවට. මම කියන්නේ ගොඩක් ශාක. ඒ නිසා යාලා ස්වපරාගණය වළක්වගෙන පරපරාගණය සිද්ධ කරගන්න විවිධ අනුවර්තන ඇති කරගන්නවා. ඒතර මේ වගේ අනුවර්තන කිහිපයක් අපිට සාමාන්‍ය පෙළ විෂයේදී කතා කරන්න තියෙනවා. පළවෙනි එක තමයි ඒකලිංගික පුෂ්ප. ඒකලිංගික පුෂ්ප කියලා කියන්නේ එතකොට පුමංගය සහ ජායාංගය වෙන වෙනම මල් දෙකක තමයි හටගන්නේ. සාමාන්‍ය අපි මලක කොටස් ඉගෙන ගන්නකොට අපි ඉගෙන ගන්නවා පුෂ්පයේ කලංකය කියලා ඩිම්බකෝෂය කියන ජායාංග කොටසත් පරාගදාන සූත්‍රිකා කියන පුමංගී කොටසත් එකම පුෂ්පයේ තියෙන විදිහට. නමුත් අතරින් පතර සමහර ශාක තියෙනවා ඒ වගේ පුෂ්ප මේ විදිහට ඒකලිංගික වෙන්න ගන්නවා. ඒ කියන්නේ පුමංගී පුෂ්ප වෙන වෙනම තියෙනවා, ජායාංගී පුෂ්ප වෙන වෙනම තියෙනවා. ඒතර කොහොමද ස්වපරාගණය වෙන්නේ නැහැ? මලකින් තවත් මලකට පරපරාගණය තමයි සිද්ධ වෙන්නේ. උදාහරණ විදිහට ගන්න පුළුවන් පොල් සහ බඩඉරිඟු. තවත් අවස්ථාවක් තමයි ස්වවන්ද්‍යතාව කියන්නේ. ස්වවන්ද්‍යතාව කියලා කියන්නේ ස්වපරාගණය සිද්ධ වුණොත් ඵල හටගන්නේ නැහැ. උදාහරණයක් විදිහට අපිට වැල්දොඩම් ශාකයේ පුෂ්පය ගන්න පුළුවන්. ඊළඟ අවස්ථාව තමයි යෝගබාධකතාව. යෝගබාධකතාව කියන්නේ කලංකය සහ රේණු එකිනෙකව දුරස්ව පිහිටීමට. උදාහරණ විදිහට ඕකිඩ් මිනිමල් කියන පුෂ්ප ගන්න පුළුවන්. ඊළඟ එක බාහිරාවර්තී රේණු. ඒකෙදි වෙන්නේ කලංකය ඍජුව තියෙනකොට රේණු නැවී පිහිටීම හෝ රේණු ඍජුව තියෙනකොට කලංකය නැවී පිහිටීම කියන අවස්ථාව. ඒතර මේ අවස්ථාවේදීත් ස්වපරාගණය වළක්වනවා. උදාහරණ විදිහට අපිට ගන්න පුළුවන් පින්න සහ පිච්ච. අවසාන අවස්ථාව අසම පරිණතිය. අසම පරිණතිය කියලා කියන්නේ පුමංගයට පෙර ජායාංගය හෝ ජායාංගයට පෙර පුමංගය පරිණත වීම. මේකට උදාහරණ විදිහට බඩඉරිඟු සහ ට්‍රයිඩෙක්ස් ගන්න පුළුවන්. එහෙනම් අපි දීලා තියෙන පිළිතුරු වලට එමු. පළවෙනි එක පුෂ්ප ඒකලිංගික වීම ඒක ගන්න පුළුවන් උදාහරණයක්. දෙවෙනි එක දලපත්‍ර විවිධ වර්ණයෙන් යුක්ත වීම කියන එක ගන්න බෑ. දලපත්‍ර වල වර්ණය වෙනස් වුණා කියලා ස්වපරාගණය වළකින්නේ නැහැ. තුන්වෙනි අවස්ථාව ගන්න පුළුවන් කලංකය සහ රේණු එකිනෙක දුරස්ව පිහිටීම. හතරවෙනි අවස්ථාව පුමංගය සහ ජායාංගිකවර පරිණත නොවීම. මම ඔයගොල්ලන්ට සටහන් කරගන්න ලේසියට මේ ස්වපරාගණය වළක්වන අනුවර්තන ටික වීඩියෝ එක අවසානයේදී දාන්නම්.